विश्व आशीर्वाद सुबादह में उपरीतम बलयान के शक्ति आशीर्वाद मग दरु हम दिनात्म लेवा के मम प्रार्थना कर मम हित दरु तिकला मे वटिन कारण पिलिबंध टिका गबुरी कथा करान टोनी के मुखात मे वटिन कारण दरुण के जीवित वल बहु गटलू अति करान मतु करान हेतु मे कारण मत हितना मे समाजे कथावेनव मधिकेल धर्वंट मे पिलिबंद दैनव मधिकेल मेक कालोचित क्यूवे बहु धर्व मे पिलिबंद इताम बरारुम विधियट भाविता करना निसा मेक जीवित तेकतु करगाना निसा धर्वं की जीवित बहु गेटलु अतिवेला तेना मत अद्दकिनत लेपिना सौभाग्य रंधुरतु वैदमुलु तेना कुटा धर्वंट मैं गैटलो थे ए वगेम मे अभी समाज माध्यो से दक्षिण देवल वालांते थेन उगलांट पेन नैति ताम सरल हेम प्रश्न कटम वस्तु बीचे विलाती मेन मे गैटलो मुखात मे गैटलो आत्मा अनुकंपाव क्या मुखात तमंट तमंगन दैन अनुकंपाव ताम सरल क्यू तमंट तमंगन दैन अनुकंपाव तम आत्मा अनुकंपाव क्या मट मिहिम उना तमंट सिद्धऊन विविधाकार सिद्धि अललला अपीट अपिकेन दुख हितेनवा अपीट अपिकेन अनुकंपाव दैनवा अभी हितमु अपीट इतर लुकुवट लसंट अपीट गेयक नहकेला तो अपे हित दुखा खेतन अने मट लसन गेयाक नैनी मट टीका लुकू गेयाक नैनी ऐ मट ये मूने केला दुख हितना ऐ लगे अपे हितमु तमंग आदरे करपु खेना तमंग दाल गिया केला मना हरी हेतुवाक निसा तमंग गुडाक आदरे करपु केने ये संबंधतावे बिंद बैठना दें अपे यार खेनाट तेना आदरे केला किया ने ऐतेटम यागेन तेना आदरे निवे तमंट तमंगन दिन आत्मानुकंपावट तम अभी आदर किया इनकोट मट दि मट दुन सूतावे मट नतिवेला हंगन अट पास एक हंगन अट पास तमंट अतुलावेन आत्मानुकंपावनी सातम अभी पसुतवे या माव दाल किया मट इन वे मट दुख वेदी किनेक्ट हित नवाना अतम हित अपे हित अपित दिन दे तमय मतक्र दिन दे तमय मत मंगल इनकोट मगे जीवित हर पहासूना मत मेवी सन सीमा हेबई देंगे या मटने या मंगावने मटार लेमुन देवाला तम तम पीलिबंधव दुख कति करवा इतकोट ए अति करगान दुख ए अति करगान दुख हेतु अभी कें अर अतिवेन ये पीडनेट अभी आदर कीलकन अदयक आदर निमे गुडाकलावट अभी तेन आत्मानुकंपावहिंदमा अभी जीवते पुते गुडाक गटलू अतिवेन्मे गुडाक अभी अतुलांत पीडने एक अभी तरागन बरी विधि वेदना वालेसा अभी तो मे आत्मानुकंपाव दैनता अभी तो ओन देखट हरी पहासुन मून दिन बोलवा अभी तेने गेटल भूम कपिट दीकर मे आत्मानुकंपाव हितने अभी जीवित इसर हटे अंत हरी पहासुन हेकिव तेना अभी हितमु उब मुख खरी अभी हितमु भीम अभी ऑफिस वेडकर हितम दारे उन्न ऑफिस वेडकर कौर हर के तमंट हरियट अरियाल एक एक विधि अरिया दुखान करना मुना हरि तमंगे हितर विधि देवाल करना इकोट वब्बट दुख हितने कोमद ए दुख वब्बट दैनि कोमद ऐ मट मेहिम करे मंगे आट मुन वरद कराटद मंगे आट कोई तरह ना उदव कर लेन ऐ मट ए विधि दयाकने तमंगे हित मे विधि सितुविलिवल निमग्न विनवाकिल धर्वंट दैन कौर हरी तमंट दुख हितने विधि दया करो
තමන්ගේ හිත ආපිට ප්‍රශ්න කරන දේ විදියක් තියෙනවා. මේ ප්‍රශ්න කරන්නේ ඇයි හිත? අපිට ආත්මානුකම්පාව දැනෙන නිසා. මම එයාට මේ වගේ දෙයක් කරා ඇයි එයා මට එහෙම කරන්නේ? මේ ප්‍රශ්න කරනවා. මේ ප්‍රශ්න කරන්නේ මට මං ගැන දුක හිතිලා. මම පව් කියලා හිතිලා. එහෙම ඉඳනේද අපි මේ ප්‍රශ්න කරන්නේ? එතකොට මෙහිම ප්‍රශ්න කළ වැඩක් තියනවාද? දැන් ඔන්න අපි යනවා භෞතික තලය සහ ආධ්‍යාත්මික තලය අතර තියෙන මේ ඉන්ටර්ෆේස් එකට. මෙහිම ප්‍රශ්න කළ වැඩක් තියනවාද? යම් කිසි කෙනෙක් තමන්ට මොනවා හරි විදියකින් රිදවීමක් කරලා තියෙනවා නම් මගේ දරුවෝ හොඳට තේරුම් ගන්න. ඒ රිදවීමට හේතුව තමන්ට මොනවා හරි දෙයකින් රිදෙනවා නම් ඒ රිදෙන්න හේතුව කවුරුවත් කෙනෙක් නෙමෙයි. තමන්ගේ ඇතුළාන්තයේ තියෙන අපිරිසිදු බව. මේක මම හැමතිස්සෙම වගේ සෞභාග්‍ය රතුරට වැඩමුළුවට සම්බන්ධ වෙච්ච මගේ දරුවන්ටත් කියන දෙයක්. මොකද මේ මොන අභ්‍යාසය කරත් මොන විදිය පිළිවෙත් අපි පිළිපැද්දත් අර මම මේකට කියන උදාහරණය තමයි. දැන් අපි හිතමු කාමරයක් තියෙනවා. මේ කාමරේ එක තැනක ටිකක් දුගඳ හමන මොනවා හරි අපිරිසිදු අපද්‍රව්‍යයක් තියෙනවා කියලා හිතන්නකෝ. කාමරේ තියෙන අපද්‍රව්‍ය. දැන් අපි ගාව තියෙනවා සුවඳ කරන්න පුළුවන් බොහෝ දේවල්. හරියට මම දරුවන්ට කියලා තියෙන දේවල් මම දරුවන්ට ප්‍රබල ශක්තිය ආකර්ෂණය කරන්නට විවිධාකාර දේවල් පිළිබඳව දැනුම් දීලා තියෙනවා. ස්වභාව ධර්මයේ මේ ස්වභාව ධර්මයේ තියෙන ප්‍රබල ශක්තිය ආකර්ෂණ ද්‍රව්‍ය පිළිබඳව මම දරුවන්ට ඒ ප්‍රභව පිළිබඳව දැනුම් දීලා තියෙනවා. පළවෙනි එක තමයි කොළදුම් කට්ටලේ. ආශිර්වාද කොළදුම් කට්ටලේ භාවිතා කරනකොට තමන් ගාව තියෙන අර ඍණ ශක්තිය ඉවත් කරලා තමන්ට ප්‍රබල ශක්තිය සමග ඒකාත්මික වෙන්නට සුසර වෙන්නට අවස්ථාව ලැබෙනවා. ඊළඟට ආශිර්වාද පලිකු සහ හිරු මැණික් තමන් සූර්යාලෝකයෙන් බල ගන්වමින් එය ශක්ති ගන්වනකොට තමන්ගේ ඌරාව පිරිසිදු වෙනවා. ඒක තාම ප්‍රබලව බලගැන්වෙන්නට පටන් ගන්නවා. ඊළඟට දරුවන්ට මම හඳුන්වලා දීලා තියෙනවා ශාක හමුදාව. ශාක හමුදාව භාවිතා කරනකොට දරුවන්ට ඉතාම ප්‍රබලව තමන්ටම දැනෙනවා තමන්ගේ අර තියෙන තිබුණු ඍණ භාවය අයින් වෙලා තමන්ගේ භාවය පිරිසිදු වෙනවා කියලා. හැබැයි ඊළඟට මම දරුවන්ට දීලා තියෙනවා ගොඩාක් අභ්‍යාස. ඒ කියන්නේ මන්ත්‍ර අභ්‍යාස දීලා තියෙනවා. ඊළඟට කරන්න විවිධ මොදල් ආකර්ෂණ ශක්ති ගුරුකම් ලබා දීලා තියෙනවා. විවිධාකාර දේවල් ලබා දීලා තියෙනවා. හැබැයි මම මෙහෙම කිව්වොත් අර දුගද හමන කාමරේ අර දුගද හමන්නට හේතු වෙන ඒ අපද්‍රව්‍ය ටික කාමරේ ඇතුලේ තියාගෙන ඔබ මොනවා හරි සුවඳ හමන සුවඳ විහිදෙන දෙයක් භාවිතා කරොත් එක මොහොතකට ඔබේ ළඟ සුවඳ හමන්න පටන් ගන්නවා. නැත්තම් ඒ කාමරයවට සුවඳ හමන්න පටන් ගන්නවා. හැබැයි අර සුවඳ ලබා දීමේ ඒ ද්‍රව්‍ය ටික ඒ ප්‍රභවය අපි හිතමු ආශිර්වාද පලිඟු භාවිතා කරනකොට ඔබට ප්‍රබල ශක්තිය ආකර්ෂණය වෙනවා. හැබැයි ඒ මොහොතේ ආශිර්වාද පලිඟු භාවිතා කරනකොට ඒ ශක්තිය ආකර්ෂණය වුණාට ඒ ශක්තිය ඍණ භාවයට පත් වෙනවා. තමන්ගේ ඇතුළාන්තයේ ඍණ භාවය තියෙනවා නම් ඒ වගේ තමයි අර කාමරේ දුකද හමන ද්‍රව්‍යයක් තියෙනවා. ඒක එක වෙලාවකට ටික වෙලාවකට අපිට මොනවා හරි සුවඳක් භාවිතා කළා අර දුකද නැති කරන්න පුළුවන් ටික වෙලාවකට. හැබැයි ඒක ස්ථිර විසඳුමක්ද? ඒක ස්ථිර විසඳුමක් නෙමෙයි. එතකොට දරුවෝ තේරුම් ගන්නට ඕනේ ප්‍රධානම දේ තමයි තමන්ගේ ඇතුළාන්තය තමන්ගේ භාවය අපිරිසිදු කරගෙන කොයිතරම් තමන් බලගැන්වෙන්නට හැදුවත් ඒක වැඩක් නැහැ. ඒ නිසා තමයි මම දරුවන්ට කියලා තියෙන්නේ ආශිර්වාද පලිඟු කට්ටලේ සහ හිරු මැණික් දරුවෝ ලබා ගන්නකොට ඒ දරුවන්ට මුදල් ආකර්ෂණය වෙන්නට පටන් අරගෙන තියෙන්න ඕනේ කියලා. මොකද හොඳින් නිවැරදිව තමන්ගේ ඇතුළාන්තයේ භාවය පිරිසිදු කරපු දරුවෙක්ට ඊළඟට කරන්න තියෙන දේ තමයි තමන් වෙතට ප්‍රබල ශක්තිය ආකර්ෂණ තීව්‍රතාවය
වැඩි කර ගැනීම. එතකොට මේ තීව්‍රතාවය වැඩි කරන්න තමයි ආශිර්වාද පලිඟුසා ඉරුමැණික් දරුවන්ට ලබා දෙන්නේ. එතකොට ආශිර්වාද පලිඟුසා ඉරුමැණික් වලින් කෙරෙන්නේ මොකද්ද? තමන් වෙතට ප්‍රබල ශක්තිය ආකර්ෂණය කෙරෙන තීව්‍රතාවය. තමන් වෙතට එන සංඛ්‍යාත ප්‍රමාණය වැඩි වීමක් ඇති කර ගන්නවා. එතකොට මම දරුවන්ට කියලා ඇති අධිශක්ති පලිඟු සහ විශාල රන් හිරු මැණික් සහ රන් පලිඟු භාවිතා කරන දරුවෝ ඉන්නවා. හිරු මැණික් එකට වඩා භාවිතා කරන දරුවෝ ඉන්නවා. ඒගොල්ලෝ තමයි මේ වෙනකොට කෝටිපති වරම් ලබාගෙන තියෙන්නේ. ආශිර්වාද පලිඟු වලත් අධිශක්ති පලිඟු කට්ටල ඊළඟට පලිඟු කට්ටල ඒගොල්ලෝ ගාව එකක් නෙමෙයි ගොඩක් තියෙනවා. ඒගොල්ලෝ ගාව මැණික් ගොඩක් තියෙනවා. ඒගොල්ලෝ රන් පලිඟු ගොඩක් භාවිතා කරනවා. බල ගන්නන්න ගොඩක් භාවිතා කරනවා. අත් දෙකේම සමහර දරුවන්ගේ අත් දෙකේම තියා ගන්නත් දැන් ඒගොල්ලෝ වෙනම මංජුසා පාවිච්චි කරලා තමයි ඒගොල්ලන්ගේ බල ගන්න ගන්න. ඇයි ඒගොල්ලෝ මේ විදිහට භාවිතා කරන්නේ? ඒගොල්ලන්ට ලැබෙන ශක්ති ප්‍රමාණය වැඩි කර ගන්න ඕන නිසා. ඒ දරුවන් වෙනුවෙන්ම මම ඒක බල ගන්නවා ලේවනවා. එතකොට අවශෝෂණ වර්ණාවලිය සහ විමෝචන වර්ණාවලිය මේ හැම පාෂාණයකටම තියෙනවා. ඒකෙන් ඒක පිරිසිදු කරලා දරුවන්ට එවීම සිදු කරන්නේ ඒ දරුවෝ වෙනුවෙන්ම බල ගන්නලා ඒක නිවැරදිව භාවිතා කරනවා. දරුවන්ට හැකියාව තියෙනවා ප්‍රබල ශක්තිය තමන් වෙතට ආකර්ෂණය කරන්න. හැබැයි මේ ශක්තිය ප්‍රබලතාවය තමන් වෙතට බල ගැන්වෙන්නේ මොකක් නිසානම් පමණයිද? තමන්ගේ ඇතුළාන්තය පිරිසිදු වෙලා නම් විතරයි. තමන් හැමතිස්සෙම හිත හිතා ඉන්නවා නම් තමන්ගෙන ආත්මනුකම්පාවේ අනේ මට මෙහෙම වුණා, අනේ ඇයි මට මෙහෙම වුණේ, ඇයි එයා මම මෙච්චර හොඳ කරලා තියා මට මෙහෙම කරන්නේ, මේ විදියට කම්පා වෙමින් ඉන්නවා නම් ඒ දරුවගේ අර ඇතුළාන්තේ මොකද තියෙන්නේ? කාමරේ අර දුක දහමන අපද්‍රව්‍ය තියෙනවා වගේ ඒ දරුවගේ ඇතුළාන්තේ ඍණ ශක්තිය තියෙනවා. කොයිතරම් ප්‍රබල ශක්තිය ආකර්ෂණය කරත් ඒ බලය තමන්ගේ ඇතුළාන්තයට ලබා ගන්නට ඒ දරුවට හැකියාවක් නැහැ. එක සුළු මොහොතකට තමන්ට මුදල් ලැබීම් සිද්ධ වෙලා ඒවන් නැවත ඉවර වෙලා යනවා. හොඳට මතක තියාගන්න පුතේ, සෞභාග්‍යයේ රන් දොරටුව විවර කරගත්ත දරුවට මුදල් භෞතිකව මුදල් සල්ලි කොළවලින් වෙන්නට පුළුවන්. එහෙම නැත්නම් භෞතික වෙනත් දේවල් වලින් වෙන්නට පුළුවන්. තමන්ගේ ජීවිතයේ සියලුම ගැටලු ජීවිතයෙන් ඉවර වෙලා දිය වෙලා යන විදියට කටයුතු සැලසෙනවා. කිසිම ගැටලුවක් ඇති වෙන්නේ පුදුමාකාර සැරසීමක් හිතට දැනෙන විදිහට. සමහර විට එයා සල්ලි කොළ පාවිච්චි කරන්නේ නැති වෙන්න පුළුවන්. එයාට භෝග වලින් ඒක ලැබෙනවා වෙන්න පුළුවන්. මොනම හරි විදිහකින් තමන්ට සැනසීමේ සතුටි ඒ වෙලාවට තමන්ට අවශ්‍ය කරන සියලු දේ ලබාගෙන සැනසීමේ ජීවත් වෙන්නට අවශ්‍ය කරන මාර්ගය සකස් වෙනවා. ඒ වටපිටාව හැදෙනවා. ඒක තමයි සෞභාග්‍යයේ රන් දොරටුව විවර වෙනවා. එයා කෝටිපතිනිය බවට පත් වෙනවා. එයාට කෝටි ගණනින් එයා වෙනුවෙන් එයාට සේවය කරන්න. එයාට සේවය කරන්න මුදල් තියෙනවා. එයාට සේවය කරන්න මේ මුළු ලෝකෙ පුරාම මිනිස්සු ඉන්නට පුළුවන්. ඒ විදිහට විවිධ විදිහට තමන්ගේ ජීවිතයේ සැනසීම තමන්ට ලැබෙන විදිහ ක්‍රම උපායන් හැදෙනවා. දැන් සමහර දරුවන්ට සමහර දරුවෝ මට පණිවිඩවල තිබෙනවා. මම දැක්කා සතුටු පණිවිඩ. එයාගේ ඉන්නවා ඒ දරුවගේ ඉන්නවා සොහොයුරිය කීප දෙනෙක් ඉන්නවා විවිධ රටවල්වල. ඒ දරුව රැකියාවක් කරන්නේ නැති වුණාට අර සොහොයුරියන් එයාට මුදල් ලැබෙනවා. ඉතින් එයාගේ ඇතුළාන්තයේ පිරිසිදු වෙච්ච ගමන්ම එයාට ලැබෙන්න පටන් ගන්නවා. මොකක් දිගේ දේව ලැබෙන්නේ? ආදරේ දිගේ. එයා ගැන හිතලා එයාට ආදරේට එයාගේ කටයුතු සලස්ස ගන්න අර සොහොයුරියන් එයාට උදව් කරනවා. මම එකයි කිව්වේ මේක සමහර වෙලාවට මුදල් විදියටම නෙමෙයි වෙන්න පුළුවන්. සමහර දරුවන්ට හැම මාසෙකම ලොකු බඩු මල්ලක් ලැබෙනවා. එහෙම දරුවෝ ඉන්නවා සෞභාග්‍ය රන්තරට වැඩමුළුවට සම්බන්ධ වෙලා ඒගොල්ලෝ නිවැරදිව භාව ප්‍රගුණ කරාට පස්සේ ඒගොල්ලෝ වැඩ කරන තැන්වලින් ලොකු බඩු මල්ලක් ලැබෙනවා. වියදම් කරන්න දෙයක් නැහැ. මාසෙටම ඕනේ කන්න බොන්න අවශ්‍ය දේවල් ටික ලැබෙනවා. ඊළඟට සමහර දරුවෝ මට කියලා වෙලා තියෙනවා ඒගොල්ලන්ට හම්බෙන රැකියාවල් වලින් ඒගොල්ලන්ට කිසිම තමන්ගේ එදිනෙදා වියදම් කිසි දෙයක් දරන්නට අවශ්‍යතාවයක් නැහැ. හැමදේම ඉතුරු වෙනවා. මේ වගේ හිතා ගන්න බැරි විදිහට දරුවන්ට මුදල් ලැබෙන්නට තමන්ට සැනසීම තියෙනවා කියලා තමන්ට ඇත්තටම ඇතුළාන්තයටම දැනෙන්නට අවශ්‍ය කරන වටපිටාව හැදෙනවා. මේ වටපිටාව හැදෙන්නේ මොකක් නිසා විතරයිද?
තමන්ගේ ඇතුළාන්තයේ පිරිසිදු නම් විතරයි. તો හොඳට මතක තියාගන්න කොයිතරම් සමහර දරුවන්ට මේ ගැටලු තියෙන්න පුළුවන්. කොයිතරම් අභ්‍යාස කරත් එවෙලෙට මුදල් හම්බෙනවා. හැබැයි මේ මුදල් තමන්ගේ ඉවත් වෙලා යනවා. තමන්ට මේ මුදල් යಾದින්නේ නැහැ. තමන්ට මුදල් ඉතුරු කරන්න බෑ. පිටරට වැඩ කරන ගොඩාක් දරුවෝ මට මේ ගැටලුව අරගෙන ඇවිල්ලා තියෙනවා සෞභාග්‍ය රතුට වැඩමුළුවට. දැන් මේ විදිහට මේ ගොඩක් දරුවෝ කෝටිපතිනියන් බවට මම පත් කරලා තියෙනවා. හේතුව මොකද්ද? ඒගොල්ලන්ට ලැබෙන මුදල් තමන්ට සේවය කරන්න. මුදලක් තමන් උපයනවා නම් ඒ මුදල තමන්ට ජීවිත කාලයම සේවය කරන්නට හැකියාව තියෙන විදිහට භාවිතා කරන්නට හැකියාව ලැබීම තමයි සෞභාග්‍ය රන්දුරටුව විවර කරගන්නා. දැන් ඒ මාර්ගයට මම ඒ දරුවන්ව සකස් කරලා තියෙනවා, යොමු කරලා තියෙනවා. එතකොට හොඳට තේරුම් ගන්න, තමන්ට තමන්ගේ හිතට දැනෙන ආත්මානුකම්පාව නිසා තමයි බොහෝ වෙලාවට තමන්ගේ කම්පිත භාවය අපි අකම්පිත වෙන්න තුන. කම්පිත භාවය කියන්නේ හැම දෙයකටම තමන්ගේ හිත කම්පා වෙනවා. ඒ කම්පිත භාවය ඇති වෙන්නේ. ඒ කම්පිත භාවය නැති කරන්නේ කොහොමද? ආත්මානුකම්පාව නැති කරනවා. තමන්ගේ හිත හදන්න හදනකොටම තමන්ගෙන දුක් වෙන්න, හිතා දුක් වෙන්න මං එයාට කොච්චර කළා තියෙනවද, එයාගෙන් හොඳක් නැේනේ. ඒ කිසි දෙයක් අපිට වෙන්නේ නැහැ. ඒ කොහොම තමන්ගේ ජීවිතෙන් අයින් කළා දානවා? තමන්ට පුළුවන් උදව්ව තමන් කරනවා. කිසි දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. කවුරු හරි මොනව හරි කිව්වොත් ඒකෙන් ඇතිවෙන පීඩනේ තමන් ගාවට ගන්නෙ නැහැ. කවුරු හරි කෙනෙක් මොනව හරි කිව්වහම අපිට ඒ පීඩනේ ගන්න පුළුවන් නැති නේද? අපි මොකද කරන්නේ? අපි නෝකේ ඉන්නවා. අපිට වැඩක් නැහැ. පැහැදිලිද? එතකොට මේ විදිහට තමන්ගේ භාවය තමන් සකස් කරගන්නට ඕනේ. එතකොට මේකෙදි එක එක දරුවන්ගේ විවිධාකාර ආධ්‍යාත්මික ශක්තියේ විවිධාකාර ප්‍රභේදයන් තියෙනවා. එතකොට සෞභාග්‍ය රන්දුරටුවේදී මේ හැම දරුවෙකම ආධ්‍යාත්මික ශක්තිය අවහිරතා හඳුනගෙන ඒගොල්ලන්ට ඒ දරුවන්ට අනන්‍ය වෙච්ච ක්‍රමවේදයක් අනුව ඒ දරුවන්ට ආධ්‍යාත්මික ශක්තිය අවහිරතා දුරු කරන්නට මාර්ගෝපදේශණේ ලබා දෙනවා. සමහර දරුවන්ට කොච්චර දැනුණත් තමන් ගාව අවහිරතාවේ තියෙනා කියලා ඒක තනිව ඉවත් කරගන්නට බෑ. ඒකට උදව් කිරීම සිදු කරනවා මාර්ගෝපදේශණේ ලබා දෙලා. හැබැයි මේ හැම දරුවෙක්ම තමන්ගේ ඇතුළාන්තයේ පිරිසිදු කිරීම බාර තමන්ටමයි. මට පුළුවන් දරුවන්ට මාර්ගය පෙන්වන්නට විතරයි. ඒ මාර්ගයේ නිවැරදිව ගමන් කරන්නට පුළුවන් දරුවෝ හැම දෙනාටම විතරයි. එතකොට ඒක නිවැරදිව හරිම ඉවසිලිමත්ව ඒ වගේම හදවතින්ම මම මේ කියන වචනවලට ලෙන්ගතුව ආශිර්වාදයේ හිතේ තියාගෙන, විශ්වාසයේ හිතේ තියාගෙන, භක්තිමත් භාවයේ හිතේ තියාගෙන මේ මම කියන මාර්ගයේ ගමන් කරොත් විතරයි ඒ දරුවන්ට මේ කියන සැනසීම ලබා ගන්නට හැකියාව තියෙනවා. ඒක කියනකොට මම 18යි 18 දැක්කා. මම දැන් දරුවන්ට මිනිත්තු 18යි තත්පර 18ක් කතා කරලා තියෙනවා කියලා මට මේ ස්ටොප් වොච් එකේ පේනවා. ඉතින් දැන් තේරෙනවද මම මේ කියන දේ? හැම වෙලාවෙම හොඳට මෙන්න මේ කියන කාරණය හිතේ තියාගන්න. Tamante ena mona vidhiye peedanayak aawath මේ පීඩනය තමන්ගේ ඇතුළට ගන්න එපා. ඒ පීඩනය අපිට එන ස්වરૂපය එක ස්වરૂපයක් විතරයි. මේ ආත්මනුකම්පාව තව ගොඩාක් ස්වરૂප තියෙනවා. මේ ආත්මනුකම්පාව කියන ස්වરૂපය හරිම ප්‍රබලයි. ඒකෙන් අපිට එන ඍණ ශක්තිය හරි වැඩි. ඒ නිසා ඒක තමන්ගේ ජීවිතේ ඉවත් කරගන්න මුලින්ම පුරුදු වෙන්න ඕනේ. ඉතින් අවශ්‍ය ඕනම දරුවෙකුට සෞභාග්‍ය රතුට වැඩමුළුවට සම්බන්ධ වෙන්න පුළුවන්. තමන්ගේ ආධ්‍යාත්මික සහකරුවා දරුවන්ට හොයාගන්න ඕනේ නම්, තමන්ට හිතනවා නම් මට ඒක තාම ලැබුණේ නැහැ කියලා ලව් වර්ක්ෂොප් එක ආදර වැඩමුළුව තියෙනවා. අවශ්‍ය දරුවන්ට ආදර වැඩමුළුවේදී මාත් එක්ක කතා කරන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. වීඩියෝ ටික විතරයි ලබා ගන්න පුළුවන්. අවශ්‍ය දරුවන්ට ලබා ගැනීම හැකියාව තියෙනවා. එතකොට අන්තර්ජාලයෙන් මුදල් ලිපේ මේ පාඨමාලාවකින් අවශ්‍ය ඕනම දරුවෙකුට දැනුම අවශ්‍ය දරුවන්ට ඒකට සම්බන්ධ වෙලා ඒ දැනුම ලබා ගන්නට පුළුවන්. අන්තර්ජාලය හරහා මුදල් උපයන්නට පුළුවන් විශ්වාසවත් ක්‍රම පිළිබඳව ඒකෙදි දරුවන්ව දැනුවත් කිරීම කරනවා. ඒකත්
self study course එකක් තනියම සොයන් අධ්‍යයනය කරන්නට පුළුවන් කෝස් එකක්. ඒකෙදි දරුවන්ට වීඩියෝ 70ක් පුරාවට මම ඒ කරන්නට තියෙන අපිට කරන්න පුළුවන් අනිවාර්යම මුදල් ලැබෙන විවිධාකාර ක්‍රම පිළිබඳව කියා දීම කරනවා. මේක self study course එකක් කියන්නේ මේක අතින් අල්ලලා මෙහෙම කරන්න කියලා දෙන්නේ නැහැ. මේ වෙබ්සයිට්ස් වල වැඩ කරන විදිය පිළිබඳව ඒ දැනුම දරුවන්ට දීලා තියෙනවා. වෙබ්සයිට් හැමතිස්සෙම අලුත් වෙනවා යාවත් කාලීන වෙනකොට. ඒ යාවත් කාලීන වෙන තොරතුරු කොහොමද හොයාගන්නේ කියන එක කියලා තියෙනවා. වෙබ්සයිට්ස් වල වැඩ කරනකොට ඒ වෙබ්සයිට්ස් වලින් එන ගැටලු තමන්ටම निराකරණය කරගන්න ක්‍රමවේදයක් කියලා තියෙනවා. ඊළඟට ඩොලර් වලින් උපයන්නට තමන්ගේ භාවයේ සකස් කරගන්නට අවශ්‍ය කරන මාර්ගයේ ආධ්‍යාත්මික මාර්ගයේ කෝස් එකේදී මම දරුවන්ට පෙන්නලා තිනා. ඒකෙදි මාත් එක්ක කතා කරන්නට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. දැනුම අවශ්‍ය දරුවන්ට අඩු මුදලකට අන්තර්ජාලයෙන් මුදල් ලිපෙීමේ ක්‍රම සියල්ලම පිළිබඳව අවබෝධයේ දැනුම ලබා ගන්නට අර ෆවුන්ඩේෂන් එක ගන්න. එක එක එන අභියෝග වලට මුහුණ දෙන්නේ කොහොමද? මේ හැමදේම ඒකෙදි මම කියලා තිනා. එතකොට මම දරුවන්ට කියන්නේ වවාගෙන කන්න මහගෙන අඳින්න ඩොලර් වලින් උපයන්න. ඔන්න ඩොලර් වලින් උපයන විදිය කියලා දුන්නා. ඊළඟට ආධ්‍යාත්මිකව සැනසීම ලබාගෙන මේ හැම දෙයක්ම කරන්නට උනේ ආධ්‍යාත්මික සැනසීම තුන. තමන් මොන විදිය ජීවනෝපායකට ගියත් තමන්ගේ අතුලාන්තී සැනසීම තමන් ගාව තියෙන්නට ඕනේ. දැන් ගොඩාක් වෙලාවට දරුවෝ හදන්නේ මට මෙතන ගැලපෙන්නේ නැහැ මම වෙන තැනකට යනවා. මට එතන ගැලපෙන්නේ නැහැ මම වෙන තැනකට යනවා. අපි හිතමු මොන කොහරි ආයතනයක වැඩ කරන්ද යනවා එතන ගැලපෙන්නේ නැහැ. ඒ ආයතනයෙන් අයින් වෙලා තව ආයතනයකට යනවා. ඒකට ඇයි එහෙම හිතෙන්නේ? තමන්ගේ අතුලාන්තයේ පිරිසිදු බව නැති නිසා. තමන් ඉන්න තැන තමන්ට කම්ෆර්ටබල් විදියට පහසු විදියට සැකස් වෙන්නේ නැත්තේ තමන් එතන තමන් ඉන්නවා තමන්ගේ අතුලාන්තය අවුල් ජාලාව බවට පත් වෙලා තියෙනවා. එතකොට තමන්ගේ අතුලාන්තයේ ඒ පීඩාකාරී බව තේනවා නම් තමන් මොන තැනකට මොන පරිසරයකට ගියත් ඒ ගැටලුව ඒ විදියටම තමන්ගේ ඉස්සරහම ඇවෙනවා. ඒක නිසා කරන්නට ඕන භෞතික දේවල් තමන්ගේ ළඟ තියෙන භෞතික දේවල් වෙනස් කරගන්න එක නෙමෙයි තමන්ගේ ඇතුළාන්තයේ තියෙන ආධ්‍යාත්මික තලය තමන්ට සැනසීම තියෙන විදියට සකස් කරගන්න එක. ඒකට තමයි මේ දරුවන්ට මම මාර්ගය පෙන්වන්නේ. එතකොට මේක සකස් කරගත්තට පස්සේ තමන් වෙතට ප්‍රබල ශක්තිය ආකර්ෂණය කරන්න ආශිර්වාද පල්ගුසාහිරු මැනි, හීල් මැනි, ක්‍රෝස මැනි තරුවන්ට භාවිත කරන්නට පුළුවන්. ඒ වගේම තමන්ගේ භාවය පිරිසිදු කරගන්නට මේ ඍණ ශක්තියත් එක්ක දැන් අපි හිතමු අපි ප්‍රබලව ධන භාවයෙන් කටයුතු කරාට තමන්ගේ අතුලාන්තය තුළ ඒක තිබුණට තව අය ඉන්නවා ඒගොල්ලන්ගෙන් එන ඍණ ශක්තියෙන් තමන් නැවත ඍණ භාවයට පත් වෙනවා නම් ඒව පිරිසිදු කරන්නට තමන්ගේ වටපිටාවේ තියෙන අඳුරු ශක්තිය නිවත් කරන්නට තමන්ගේ ගෙදර ඇතුලේ තියෙන අඳුරු ශක්තිය නිවත් කරන්නට හැකියාව තියෙන කොළඳුම් කට්ටලයේ භාවිත කරනකොට එතකොට ඒක ලං ඇතුළත ඒ කියන්නේ තමන්ගේ ගෙදර ඇතුළත පිටතත් ගෙවත්ත පුරාම ඇල්ලීම සිදු කරන්නට ඕනේ. ඒක දරුවන්ගේ ප්‍රබල ඉල්ලීම මත මම පිටරටට එවීම සිදු කරනවා. ලංකාවේ දරුවන්ට පිටරට දරුවන්ට ආශිර්වාද කොළඳුම් කට්ටලය සහ ආශිර්වාද පලිඟු කට්ටලය හිරුමැණි, නිල්මැණි, ක්‍රෝසමැණි ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට තමන්ගේ ගෙවත්ත සශ්‍රීක කරන්නට දරුවන්ට මම දේශීය භෝග බීජ කට්ටලයක සාමාන්‍යයෙන් කාබනික පෝර දාලා හදන්න පුළුවන් දේශීය භෝගවලට ගොඩාක් රසායනික පෝර භාවිත කරන්න ඕනේ නැහැ. ඊළඟට පාරම්පරික ඉරිඟු බීජ කට්ටලය සහ යෝධ බතල් දඬු ලබා දීම සිද්ධ කරන අවශ්‍ය ඕනම දරුවෙකුට ඒවත් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම අර මම කියපු මෙහුම් පාඨමාලාව, ඊමණි කෝස් එක, අන්තර්ජාලයෙන් මුදල් ලිපීමේ පාඨමාලාව, ඊළඟට සෞභාග්‍ය රන්දරතු වැඩමුළුව, ආදර වැඩමුළුව, ව්‍යවසායක බලාගාරය, ඕකිඩ් කොම්පෝට් මේකින් කෝස් එක, ඊළඟට ව්‍යාපාරික ඕකිඩ් වගාව මේ ඔක්කොම කෝසස් වලට දරුවන්ට සම්බන්ධ වෙන්නත් අවස්ථාව තියෙනවා. ලංකාවේ හිටියත් පිටරට හිටියත් මගේ ඔක්කොම වැඩමුළු පාඨමාලා සකස් කරලා තියෙන්නේ රැකියාවල් කරන තමන්ට තමන් ආදායම් මාර්ගයක් හොයනවා කියන්නේ තමන්ට වෙලාව ඉතුරු වෙලාව විතරක් පාවිච්චි කරලා තමන්ගේ නිදහස් වෙලාවට මේ දීලා තියෙන කෝසස් අධ්‍යයනය කරන්න පුළුවන් විදිහට පිටරට හිටියත් ලංකාවේ හිටියත් ටයිම් ඩිෆරන්ස් එකක් නැහැ.
තමන්ට නිදහස් කාලෙදී ඒ වැඩමුළු පාඨමාලා අධ්‍යයනය කරන්නට හැකියාව තියෙනවා. එතකොට මේකේ සූම් මීටින් නෑ, මේ වෙලාවට මේ ඉන්ඩෝරි කියලා එකක් නෑ. මේ හැම වැඩමුළුවක්ම පාඨමාලාවක්ම ඒ විදිහට නිදහස් කාලෙදී එදීලා තියෙනවා ටයිම් ඩියුරේෂන් එක. මොකද ටයිම් ඩියුරේෂන් එක හැම පාඨමාලාවකටම මම දෙන්නේ සමහර දරුවෝ ඒ පාඨමාලාව ලබා ගත්තට ඒක අධ්‍යයනය කරන්න. එතකොට ඒගොල්ලන්ට පුංචි ස්ට්‍රෙස් එකක් තියෙනුනේ මම මේක කරන්න ඕනේ කියන එක. ඒ නිසා टाइम ड्यूरेशन का तीन तेन टाइम ड्यूरेशन पुरावट उगलांटे विवेक कल उगलांटे वेडमुल पाठमाल अद्यनीकरण अवस्थाव लिखोट धरव संबंध में पहल डिस्क्रिप्शन बॉक्स के तेन मग पेज के लिंक पेज के संबंध वेला पेज के इनबॉक्स पानी विद्यावान स्वराज्य सिंपल लाइफ एफ पी पेज के इनबॉक्स पानी विद्यावान इतकोट मगे साहिकावन तरह उदौकर वेडमूल पाठमाल लागे आवाशक देवल गिन्नगा दीपिन मल इला बीज कट्टल कुल दुम कट्टल आशीर्वाद पलिंगूम हेम दीम लंकावट पितरटट गिन्नगाट हेकिव मे විස්තර ඉල්ල ගන්න පුළුවන් මගේ සහායකා දරුවන්ගේ. ඉතින් එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් නැවත හම්බ වෙමු පුතේ. හැම වෙලාවෙම තමන්ගේ ඇතුළාන්තය පිරිසිදු කරගන්න. හැම වෙලාවෙම තමන්ගේ ඇතුළාන්තය දිදුලන ස්වරූපයකට ලක් කරගන්න. කොහොමද මේ දිදුලන්නේ? තමන්ට දිදුලනවා කියලා කියන්නේ තමන් දිදුලනවා කියන්නේ තමන් හැමෝටම ආශිර්වාද කරනවා කියන එක. කවුරුවත් කෙරෙහි තරහ හිතන්න එපා. කාගේවත් කෙරෙහි වැරදි විදියට තරහ විදියට බලන්න එපා. ඒගොල්ලෝ හැමෝටම තමන්ට මොන විදියට සැලකුවා ඒගොල්ලන්ට ආශිර්වාද කරා. ඒක තමයි මේ ලෝකේ තියෙන ලස්සනම දේ සහ බලවත්ම දේ. ඒ කියන්නේ තමන්ට සැනසීම තියනවා නම් එතන හරිය ලොකු බලයක් තියෙනවා. තමන්ට ඒ සැනසීමේ බලය. ඒක තරම් මේ ලෝකේ බලවත් දෙයක් නෑ පුතේ. ඉතින් හැම දරුවෙක්ගේම ජීවිතේ හැම ගැටලුවක්ම විසඳ ගන්නට මේ මාර්ගයේ ගමන් කිරීමෙන් හැකියාව තියෙනවා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. තෙරුවන් සරණයි මගේ දරුවෝ හැමදෙනාටම.